මේ වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Reddit ගැන. ඉතින් ගොඩක් කට්ටිය Reddit ගැන දන්නවා, දන්නේ නැති පිරිසකුත් ගොඩක් ඉන්නවා. ඉතින් ඒක නිසා අපි Reddit කියන්නේ මොකක්ද කියලා overview idea එකකට යමු. Reddit කියන්නේ Facebook එක වගේම Instagram වගේම Twitter වගේම ගොඩක් ලොකු user base එකක් ඉන්න social media website එකක්. මේකේ කොච්චර user base එකක් ඉන්නවද කියලා අපි Wikipedia එකේ බැලුවොත් Wikipedia එකට අනුව Reddit එකේ users ලා ඉන්නවා 2018 වෙනකොට දල වශයෙන් මිලියන 330ක්. ඒ වගේම මේ යූසර්ස්ලාට Facebook එකේ Twitter එකේ සහ Instagram වල කියනවා වගේ නෙමෙයි වෙනම නමකුත් කියනවා. ඒ නම තමයි Redditors-ලා කියලා. ඉතින් මේ Reddit එක පාවිච්චි කරපුවම අපිට මොනවද ලැබෙන වාසි කියලා තමයි අපි මුලින්ම බලන්න ඕනේ. ඒකට හේතුව ඕනෙම කෙනෙක් බලන්නේ ඕනෙම දෙයක් පාවිච්චි කරලා ඒකෙන් ගන්න පුළුවන් වාසි මොනවද කියන එකනේ. Reddit එක පාවිච්චි කරලා අපිට ගන්න පුළුවන් පළවෙනිට අපේ වෙබ්සයිට් එකට ගොඩක් ලොකු ට්‍රැෆික් එකක්. මේ ට්‍රැෆික් එක 1000ක් වෙන්නත් පුළුවන්, 10000ක් වෙන්නත් පුළුවන්, ලක්ෂයක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් 1 මිලියන් වෙන්නත් පුළුවන්. ඒක තීරණය වෙන්නේ ඔයා කොහොමද Reddit එක පාවිච්චි කරන්නේ කියන එකත් එක්ක. ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකකට පිටරට ඉන්න audience එකක්, ඒ කියන්නේ USA වල, කැනඩා වල, ස්පේන් වල ඉන්න audience එකක් ගෙන්න ගන්න පුළුවන් ඔයාගේ YouTube channel එකට. ඒ විතරක් නෙමෙයි ඔයාගේ website එකට හොඳ do follow backlinks ගන්නත් පුළුවන් Reddit එකෙන්. Reddit එකෙන් Facebook එකේ වගේ නෙමෙයි, Instagram වල වගේ නෙමෙයි, Twitter වල වගේ නෙමෙයි. අපි දාන link එකකට ඒකට කෙලිම do follow backlink එකක් දෙනවා. හැබැයි මේ backlink එක එන්න ඕනේ ගැලපෙන Reddit group එකකින්. ඉතින් මේ Reddit එකේ තියෙන groups වලට කියන්නේ subreddit කියලා. මේ subreddit වල එක එක නීති තියෙනවා. සමහරක් subreddit control කරන්නේ botලා විසින්. එහෙම නැත්නම් ඒකටම හදපු software එකකින්. ඒ වගේම සමහරක් subreddit moderate කරන්නේ මිනිස්සු විසින්. ඒක නිසා ඒ subreddit එච්චරම බලපෑමක් නැහැ. අපි දාන post remove කරන්නේ. නමුත් bot programs තමයි ගොඩක්ම ලොකු Reddit වල use වෙන්නේ subreddit වල. මෙන්න මේ subreddit වල ඉන්න bot programs අපිට සාමාන්‍ය ලේසියෙන් අපේ link එකක් අපේ post එකක් දාන්න දෙන්නේ නැහැ. ඒකට හේතුව Reddit එකේ තියෙනවා කර්මා කියලා જાතිය. සාමාන්‍ය Facebook එකේ මේක නැහැ, Twitter එකෙත් මේක නැහැ. අපිට ගියා ඕන තැනකට ගියා කෙලිම ඕනේ දෙයක් කරන්න පුළුවන්. Facebook එකේ උනත් group එකකට join වෙච්ච ගමන් ඔයාගේ මොනවත් requirement මොකුත් නැහැ. ඔයාට ගියා තියෙන දෙයක් දාන්න පුළුවන්. Facebook එකේ ඒ group එකේ admin ලා approve කරොත් එහෙමයි, නැත්නම් නැහැ. මේකෙදි එහෙම දෙයක් නැහැ. මේකෙදි ඔයාට group එකේ post එකක් දාන්නත් ඔයාට ඕන වෙනවා කර්මා කියලා જાතියක්. ඉතින් කර්මා කියන්නේ මොකක්ද කියලා අපි Google එකේ search කරලා බැලුවොත් කර්මා කියලා කියන්නේ Hindu වලින් කියන දෙයක්, එහෙම නැත්නම් බුද්දිසම් වලත් තියෙන දෙයක්. ඒ කියන්නේ අපි කරන ක්‍රියාවට තමයි යම්කිසි දෙයක් ලැබෙන එක තමයි සාමාන්‍යයෙන් සිංහලෙන් කර්මය කියන එක හා සමානයි. ඉතින් මේ කර්මා කියන එකත් ඉතින් මෙන්න මේ කර්මා කියලා જાතියක් Reddit වල තියෙනවා. මේ Reddit වල කර්මා calculate කරන්නේ අපි Reddit එකේ subreddit එක දාන post එකකට කොච්චර upwards, මෙන්න මෙතන තියෙන මේ upward කියන එක එනවාද කියන එක divide වෙලා. ඒ කියන්නේ දැන් මෙතන upward 39000ක් තියෙනවනේ. ඒතකොට මේක දාලා තියෙන එක්කනාගේ profile එකට ගිහිල්ලා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් එයාට කර්මා කොච්චරක් තියෙනවද කියලා. මේ තියෙන එයාගේ profile එකේ එයාට කර්මා තියෙනවා 16362ක්. ඒ වගේම එයාගේ cake day එක තියෙනවා. ඒ කියන්නේ එයා කොච්චර කාලයක ඉඳලා Reddit එකට join වුණේ. ඒ වගේම මෙතන trophy තියෙනවා. ඒ කියන්නේ එක සම්මාන වගේ જાතියක් මෙතන. ඒවා ඇවිල්ලා කොච්චර කාලයක් ඉන්නවද, ඊමේල් එක වෙරිෆයි කළාද, අන්න ඒ දේවල් එක මෙන්න මෙතෙන් එනවා. ඉතින් මේ විදිහට අපිට Reddit එකේ කර්මා කියන දේවල් ටික ඕන වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම සමහර වෙලාවට අපේ account එක පරණ වෙන්නත් වෙනවා. සමහරක් ලොකු subreddit වල අපිට article එකක් දාන්න, අපේ link එකක් දාන්න, අපේ YouTube channel එක video එකක් දාන්න. ඉතින් ඔයාලට මුලින්ම ගියපු ගමන් මේ විදිහට කර්මා හොයාගන්න බැරි වෙනවා. ඒකට හේතුව Reddit group වල මේ group එකේ බලුවොත් මේකේ බොහෝ විට ඒ කට්ටියගෙම වෙනම rules ටිකක් ඇති, regulation ටිකකුත් ඇති. ඒකේ දාන්න ඕනේ දේවල් ටික. මෙතන තියෙනවා rules ටිකක් මෙහෙම. ඒ වගේම අපිට repost කරන්නත් බෑ දවස් 30ක් යනකල්. ඒ වගේම botler run වෙන දෙන්නෙත් නෑ. එතකොට මේ විදිහට ගොඩක් තියෙනවා. මේවා එක එක group එකෙන් group එකට වෙනස් වෙනවා දේවල්. ඉතින් මේකේ අපිට post එකක් දාන්න තියෙන ඒවාට කියන්නේ post කර්මා කියලා. ඒ වගේම මේවා comment කරනකොට වෙනම කර්මා જાතියක් හම්බ වෙනවා. ඒවට කියන්නේ comment කර්මා කියලා. ඉතින් මේ දෙකම අපිට ලේසියෙන් earn කරගන්න පුළුවන් Reddit එකේ groups තියෙනවා. ඒ පොඩි groups ගොඩක් වෙලාවට ඔයාලට Google කරලා හොයාගන්නත් පුළුවන්, නැත්නම් Reddit එකේ හොයාගන්නත් පුළුවන්. ඉතින් මේ විදිය subreddit එකකට ගියපුවාම ඔයාගේ niche එකට අදාළ නොවන දෙයක් වුණත් කමක් නැහැ. දාලා මුලින්ම ඔයාගේ කර්මා level එක කර්මා 1000ක් කර්මා 2000ක් හදාගන්න පුළුවන්. ඉතින් කර්මා 1000ක් හදාගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඒක හරි ලේසි. ඒකට වෙන්න ඕනේ ඔයාගේ post එක ගොඩක් කට්ටිය upvote කරන්න සහ ඔයාලට කමෙන්ට් කරන්න විතරයි ඕනේ. ඒතකොට ඔටෝමැටිකලි ඔයාගේ කර්මා ලෙවල් එක වැඩි වෙනවා. ඉතින් ඒ වගේම කර්මා ලෙවල් එක වැඩි වුණා කියලා අපිට Reddit එකේ post දාන්නත් බැරුව යනවා. Reddit එකේ post දාන්න නම් අපිට අනිවාර්යයෙන්ම
යම් කිසි කාලයක් ඒ කියන්නේ මාසයක් මාස දෙකක් හෝ මාස 3ක් සාමාන්‍යයෙන් අපේ වෙබ්සයිට් එක ලින්ක් එකක් YouTube එක ලින්ක් එකක් දාන්න නැතුව නිකන් ෆොටෝස් අප්ලෝඩ් කරලා මීම් අප්ලෝඩ් කරලා ඒකේ එන්ගේජ්මන්ට් එකක් හදාගන්න ඕනේ Reddit එකේ ඉන්න අනිත් යූසර්ස්ලාත් එක්ක. ඉතින් ඒ අතරතුර පුළුවන් නම් ඔයාලට Reddit එකේ අලුත් ෆෑන් බේස් එකක් අලුත් යාළුවෝ සෙට් එකක් හදාගන්න ඒකත් ගොඩක් වටිනවා. ඉතින් Reddit එකේ ගොඩක් ලේසියෙන් අපිට ෆෝස් දාන්න පුළුවන් එකක් තමයි මෙන්න මේක. මේකට සාමාන්‍යයෙන් කර්මා 20ක් විතර ඕනේ මේකේ දාන්න. ඉතින් ඔයාලට මේකේ දැම්මට පස්සේ හරි ලේසියෙන් මේකේ ගොඩක් වෙලාවට මේ ඇනිමල්ස්ලා එහෙම යන්නේ. ඒකට ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේක දාලා තියෙන්නේ පැය 7කට කලින්. ඒ වගේ මේකට අප්වර්ඩ් ඇවිල්ලා තියෙනවා 1,10,000ක්. ඒක දාපු එකනාගේ ප්‍රොෆයිල් එක බැලුවොත් එයාට කර්මා 8,000ක් තියෙනවා. ඒ වගේම කමෙන්ට් කර්මා 206ක් තියෙනවා. ඉතින් මෙතන තව 22ක තියෙන එකක් තියෙනවා. ඒක දාලා තියෙන එකනා බැලුවොත් එයාටත් කමෙන්ට් කර්මා 19යි. ඒ වගේම පෝස්ට් කර්මා 10,600ක් වගේ තියෙනවා. ඉතින් මේකෙදි කර්මා ප්‍රමාණය කොච්චර තියෙනවද කියන එකම බලපාන්නේ නැහැ. නමුත් අනිවාර්යෙන් කර්මා ගොඩක් තිබ්බොත් විතරයි අපිට ගොඩක් උඩට අප්වර්ඩ් වෙන්නත් පුළුවන්. ඒ වගේම ගොඩක් යූසර්ස්ලාට විසිබිලිටි එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා Reddit එකේ තියෙන groups ගොඩකට join වෙන්න හිමීට කිසිම issue එකක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා spam කරන්න එපා. ඒ වගේම ඔයාලට Reddit එකේ comment කරන්න බෑ හිතුණු විදිහට Facebook එකේ වගේ. ඔයා account එක හදපු මුල් කාලේ ඔයාට account එකේ සාමාන්‍ය කර්මා 10,000ක් වගේ එනකල් එක දිගට comment කරන්නත් බෑ. සාමාන්‍ය එක comment එකක් දාලා විනාඩි 10ක් ඉන්න ඕනේ ඊළඟ comment එක දාන්න. ඒ වගේම ඔයාට මොකක් හරි post එකක් කියන්නේ image එකක් හරි මොකක් හරි දාන්න නම් සාමාන්‍ය විනාඩි 10ක විතර time break එකක් තියලා තමයි අනිත් එක දාන්න ඕනේ. ඒ වගේම account එක හදපු ගමන් එක දිගට දාන්න යන්නත් එපා. මාසයක් මාස දෙකක් account එක හදාන්න යන්න. දවසකට සාමාන්‍යයෙන් groups 3ක විතර photos 3ක් එහෙම නැත්නම් වීඩියෝ කැලි 3ක් වගේ දාන්න. links මුකුත් දාන්න නැතුව මේ දන මාස 3ක් විතර කරද්දී ඔයාට සාමාන්‍යයෙන් කර්මා 2,000ක් කර්මා 3,000ක් හදා ගන්න පුළුවන්. හැබැයි continuously කරන්න. ඉතින් Reddit එකේ Facebook එකට වඩා ගොඩක් හොඳයි. දැන් ඔයාලට මේ group එක බලුවොත් පේනවා මෙතන මිලියන 25ක් ඉන්නවා මේ group එකේ. ඒ වගේම online ඉන්නවා 38,000ක ප්‍රමාණයක්. ඉතින් ලොකු chances ටිකක් තියෙනවා මේකෙන් traffic ගන්න. එතකොට SEO කරලා තිබ්බත් නැතත් අපිට traffic ගන්නත් පුළුවන්. ඒ වගේම YouTube එකට views ගන්න පුළුවන්. subscribers ලා ගන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න පුළුවන් Reddit එක පාවිච්චි කරලා. ඉතින් ඒ දේවල් හරියට පාවිච්චි කරන්න කලබල වෙලා Reddit එකකින් ගොඩ එන්න ටිකක් අමාරුයි. ඉතින් මම හිතනවා වීඩියෝ එකකින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න නැති කියලා. වීඩියෝ එකකින් දෙයක් ඔයාලා ඉගෙන ගත්තා නම් වීඩියෝ එක යාළුවොත් share කරගන්න. මේ වගේම තවත් වටිනා වීඩියෝ එකකින් ඉක්මනටම හමුවෙමු. ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.